හරි. කවුද මේ ඉන්නේ? ඔයගොල්ලෝ යන්න මං එන්නම්. මම සාත්‍රකාරයෙක් විදිහට තමයි අද ආවේ නං. පුතේ ඔයාගේ නම මුලින්ම. ඔයාගේ නම කියලා. මගේ නම මලින්දු සස්සර. නෑ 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 දැන් යන්න දැන් යන්න. සාත්‍රේ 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 මූණ බලලා කියනවා, අත බලලා කියනවා, මූණ බලලා කියනවා, අත බලලා කියනවා. ආ මහත්තයා එන්න මේ පින් පාට මූණ බලන්නකො මේ. අයියෝ අත පොඩ්ඩක් දෙන්න බලන්න. මේ බලන්න මේ ධන රේඛා, මේ බලන්න මේ හතර වටේ ධන රේඛා, මේ අත බල්ල පුරවන්න මේ දින මෙන්න බලන්නකො මේ. මේ බලන්නකො සිකුරු හතේද කොහෙද තාම බැඳලා නෑ නේද බලන්න මේ. අයියෝ මේ මංගල යෝජනා දැම්ම නම් එහෙම ගොඩින් එන්නේ බලන්න මේ. අයියෝ මොකද මෙච්චර කල් ඉඳියේ මං කිව්වා නම් මට හොයා දෙන්න පුළුවන් ෂෝක් එකක්. ෂිකේ මං කිව්වා නම් අයියෝ අපරාධේ වා මෙච්චර කල් ඉඳියේ බලන්නකෝ. අන් අරහෙන් කොළු ගැටයෙක් කෑ ගහනවා මටත් එකක් හොයා දෙන්න කියලා. කෝ බලන්න අර බලන්නකෝ අර සාත්‍රය කියන්නේ නෑ අරහෙන් කොළු ගැටව හොයන්නේ. දැන් මේ සාත්‍රේ කියනවනේ. ඉතින් මේ සාත්‍රේ කියාගෙන මටත් ප්‍රශ්න තියෙනවනේ. අහන්න බලන්න මහත්තයා ප්‍රශ්න ඕන එකක් අහන්න මං කියන්නම්. දැන් මේ සාත්‍රේ කියන ඇත්තාට පුළුවන් ද කියන්න මට වෙන්න තියෙන දේවල්? වෙන්න කියන්නේ මහත්තයෝ මහත්තයාට දැන් වයස හරියට දැන් ඉන්න බලන්න තාම 25යි නේද? මම හිතුවා 25යි කියලා. හරියටම හරි නේද? ඒකනේ මට වරදින්න විදියක් නෑ. මහත්තයාට වාහනේ මුකුත් නෑ නේද? වාහන තියෙනවද? නෑ. ආ ඒක තමයි එහෙනම් හොඳයි. පොඩ්ඩක් ඉන්න බලන්න මේ මේ සාත්‍රේ පාරන වගේ මට පේන්නේ. පොඩ්ඩක් ඉන්න මේ රේඛා මැකිලානේ අයියෝ. පොඩ්ඩක් ඉන්න බලන්න. මේ කනෙක්ෂන් පොඩ්ඩක් අවුල් මේ දෙයියන්ගෙන් එන අයියෝ ෂි. සිග්නල් නෑනේ මේ දවස්වල. ඒක තමයි ප්‍රශ්නේ. වැස්ස වැඩි වැස්ස වැඩි. පොඩ්ඩක් ඉන්නකෝ බලන්න. ආ හරි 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 හරි. මහත්තයා බැන්දොත් මහත්තයාට ළමයි තුන්දෙනෙක් හම්බ වෙනවා. මාර කතාවනේ මට. ඔව් ඔව් ළමයි තුන්දෙනෙක් හම්බ වෙනවා. ඔය කිරි තෙරෙනවද? ඈ කිරි එරෙනවද? කාටද? මට. මහත්තයාට කොහොමද කිරි එරෙන්නේ? මට ළමයි හම්බුණා. ආ මහත්තයා නෙමෙයි මහත්තයා බඳින එක්කෙනාට තමයි ළමයි හම්බ වෙනවා. මම හිතුවා මගේ පිරිමිකම නැති කරන්න මේක හදන්නේ කියලා. එහෙම වෙන්නේ නෑ. එහෙම කොහෙද? කොයි රටේද එහෙම එන්නේ? අයියෝ මහත්තයා තියෙන දේවල්. මහත්තයා මොකේද වැඩ කරන්නේ? ආ මං තාත්තරය කියන එක්කෙනා නේ මං ඒවා දැනගන්න බෑ නේද? ඒකනේ. ආ මහත්තයා වැඩ කරනවා. මහත්තයා පොඩ්ඩක් ඉන්න බලන්න. මහත්තයා වැඩ කරන්නේ දැන් නම් සාත්‍රේ මට ඇති වෙලා තියෙන්නේ. ආ එහෙම. තව ටිකක් වෙලා ගියොත් සාත්‍රේ කාලා යන්නේ. එහෙනම් යන්න. ආ ආන් අරෙන් තව සාත්‍රයක් අහනවා මං ඒ පැත්තට එලා යන්නම් ගතමන්ට් එක හොයාගන්න හොඳේ. ගිහින් බලන්න එන්නේ පැත්තෙන්. සාත්‍රේ සාත්‍රේ මූණ බලලා කියනවා අත බලලා කියනවා සාත්‍රේ කේලම් කියනවා, බැනුම් අහනවා, තැඹිලි කඩනවා, පොල් බානවා. හරි හරි මෙන්න.